සතුට පිරුණු සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය හිතවතුනි හැම දෙනාටම. ඉතින් ඔයාලා දන්නවනේ හැමදාමත් පූජා බතික් අපි අරගෙන එන්නේ 100%ක් දේශීයව නිෂ්පාදනය කරන හෑන්ඩ්මේඩ් බතික් මැටීරියල්. ඉතින් 36 පල්ල මැටීරියල් හැමදාමත් පෙන්නන නිසා 45 පළලින් ඩිසයින් අරගෙන එන්න කිව්ව කට්ටියට ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙනවා ලස්සනම ලස්සන ඩිසයින් කීපයක්. මේ තියෙන ක්‍රීම් පාට වගේ ෆැබ්‍රික් එකට රතු පාටයි කළු පාටයි ඇප්ලයි කරලා කරපු මැටීරියල් ඩිසයින් එකක්. ඉතින් මේ පෙන්නන හැම මැටීරියල් එකක්ම කස්ටමයිස් ඕඩර් වලට තමයි කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයාලා කැමති විදිහට මේ ඕනෑම ඩිසයින් එකක් අපෙන් ඩිසයින් කරගන්න. ඉතින් මේ වගේ වයිට් කලර් ෆැබ්‍රික් වලට ඔයගොල්ලන්ට බ්ලැක් කලර් ඇඩ් කරලත් මෙන්න මේ වගේ ලස්සන මැටීරියල් ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ කලර්ස් ෆැබ්‍රික් වලට වෙනත් කලර්ස් ඇප්ලයි කරලා හදන මෙන්න මේ වගේ ලස්සන බතික් මැටීරියල් ගන්නත් පුළුවන්. මේ තියෙන මේ වගේ yellow colour fabric එකට ඩාර්ක් ග්‍රීන් කලර් එක ඇඩ් කරලා කරපු හරි ලස්සන බතික් මැටීරියල් එකක්. ඉතින් මේ වගේ කලර්ස් ෆැබ්‍රික් වලට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ සුදු පාට ෆැබ්‍රික් එකට කලර්ස් ඇප්ලයි කරලා මෙන්න මේ වගේ හරි චාම් ලස්සන ඩිසයින් කරගන්න. මේ බලන්නකො මේක හරිම ලස්සන මැටීරියල් එකක්. ගවුම් මැහුවට පස්සේ මෙන්න මේ වගේ තමයි ඩිසයින් එක එන්නේ. ඒ වගේම තමයි මේ තියෙන්නේ වයිට් කලර් ෆැබ්‍රික් එකට නේවි බ්ලූ කලර් එක ඇප්ලයි කරලා කරපු හරි ලස්සන ඩිසයින් එකක්. ගවුම පිටිපස්සට නෝමල් ක්‍රැක් එක එනවා. ඒ වගේම ගවුම ඉදිරිපස්සට මෙන්න මේ වගේ එනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයාලා කැමති විදිහට මෙන්න මේ වගේ ඩිසයින් ඔයගොල්ලන්ට පූජා බතික් අපෙන් මිලදී ගන්න. වගේම ඔයගොල්ලන්ට ගවුම් රෙදි වලට අමතරව සාරි සරන් ලුංගි ෂර්ට් රෙදි ඔයගොල්ලන්ට ඕනෑම විදිහකට අපිට කියලා ඩිසයින් කරගන්න පුළුවන්. මේ පෙනෙන yellow colours material video එකේ පේනවට වඩා හරි ලස්සන පැහැදිලි පාටක් තමයි තියෙන්නේ. වීඩියෝ එකට පොඩ්ඩක් කලර්ස් එක වෙනස් වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ සැරේ සිංහල අලුත් අවුරුද්දට තියෙන පාට ඔයගොල්ලන් දැනටමත් දන්නවා ඇති. මෙන්න මේ මැටීරියල් එක දකිනකොට ඔයගොල්ලන්ට මතක් වෙන්න ඕනි මෙදා පාර සිංහල අලුත් අවුරුද්දට තියෙන පාට මොකක්ද කියලා. ඉතින් ඒ කලර්ස් වලට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මුළු පවුලටම එක වගේ අඳින්න. ෆැමිලි කිට් අපිට කියලා ඩිසයින් කරගන්න වගේම වෙන වෙනම අයිටම් විදිහට ඔයගොල්ලන්ට ගවුම් රෙදි සාරි සරන් ලුංගි මේ ඕනෑම අයිටම් එකක් පූජා බතික් අපෙන් ඔයගොල්ලන්ට කැමති විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් දිගටම වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට කැමති ඩිසයින් අපිට WhatsApp එකට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එවන්න. ඔඩර් දාන කට්ටියට මම මතක් කරන්නම් අපේ ෆෝන් නම්බර් එක 071 88 91 343 කියන WhatsApp number එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ඔඩර්ස් ප්ලේස් කරගන්න.